හයි හයි, ඔන්න ඉතින් අදත් ගෙනල්ලා තියෙන ඉතින් ලංකාවටම තුනක් තියෙන ලෙවසි ඇකවුන්ට් ටික බලන්න තමයි, තුන බලන්න තමයි ටිකක් නැහැ. ඉතින් අපි යමු වීඩියෝ එකට ඇකවුන්ට් ටික බලන්න. ඉතින් අපි මුලින්ම බලන ID එක ඔයාලා හොඳටම දන්න ID එකක්. ඉතින් බලන්න අඳුරනවද කියලා. ඉතින් පොඩ්ඩක් ලෝඩ් එක ඉන්න. ඉතින් අපි ID එක සර්ච් කරගමු. ඉතින් ටච් වෙන්නේ නෑ. ඉතින් අපි සර්ච් කරගමු මේ අර කෑලි බෑලි පොඩ්ඩක් අයින් කරලා එතන පේන්නේ නැති වෙයි නැත්තම් ID එක ඔයාලට. ඔන්න ඔය තියමු. ඊට පස්සේ දැන් ID එක අපි සර්ච් කරමු. පළවෙනි ID එක තමයි ඔයාලා දන්න එක්කෙනෙක් දැන් ප්‍රසිද්ධ අය, කලිනුත් ප්‍රසිද්ධ අය, දැනුත් ප්‍රසිද්ධ අය. ඔයාලා දන්න ID එකක් තමයි. ඉතින් අපි සර්ච් කරගමු. ඉතින් 30යි 45යි 63යි 19යි 19යි 26 තමයි, සෝරි 36 නෙවෙයි 26 තමයි ඉතින් ID එක. ඉතින් විදුගේ ගේමින් විදුගේ ඉතින් ඔයාලා දන්නවා. ඉතින් විදු දන්නේ නැති එක්කෙනෙක් නැහැ. ඉතින් මේ වීඩියෝ එක බලන්න. ඉතින් ඔන්න ඉතින් ඔන්ලයින් ඉන්න බල මං වීඩියෝ එක හදලා ඉතින් අපි රික්වෙස්ට් එකක් දාමු. ඉතින් ඔන්න ඔහොම තමයි ඇකවුන්ට් එක ලෙවල් 100 ලයික් 33138ක් තියෙන. ඉතින් අපිත් ලයික් එකක් දාමු 39 වෙන්න. ඔන්න ඔහොම තමයි ඉතින් ලෙවල් C account එක ඉතින් ගේමින් විදු is back දාලා තියෙන්නේ. ඔන්න ඔහොම තමයි ඉතින් එලයිට් පාස් එහෙම තියෙන්නේ. අපි බලමු රෑන්ක් ඒවා. ඔහොම තමයි ඔය ටික තියෙන්නේ. ඉතින් ඒ ටික කියන්න ඕන නෑ. ඉතින් ඔය ක්ලෑෂ් ස්ක්වොඩ් ඔහොම තමයි තියෙන්නේ. ඉතින් ක්ලෑෂ් ස්ක්වොඩ් එකේ ප්ලේ කරන්නේ නෑ විදු. ඉතින් පේනවා ඇති. ඉතින් අපි ඉතින් යමු. ඉතින් මේකෙන් පස්සේ අපි යමු ලෙවල් C එකේ ලංකාවට තුනක් තියෙන එකෙන් එකක් බැලුවා. දැන් දෙවෙනි එක තමයි බලන්න යන්නේ. ඉතින් අපි බලමු දෙවෙනි එක ID එක කොහොමද වැඩ දෙන්නේ කියලා. 22යි 10යි 22යි 10යි 27යි 22යි 05 තමයි ID එක. ඉතින් නම X යකාරි. ඔන්න ඔහොම තමයි ඉතින් එයත් දැන්ට ගේම් එක ප්ලේ කරනවා පේනවා ඇති. ඉතින් ඔන්ලයින් ඉඳලා ගිහිල්ලා තියෙන ඉතින් පුර ලෙවල් C ඉතින් පේනවා ඇති. ඉතින් ලයික් 28296ක් තියෙනවා. ඉතින් ID top up account sell කරගන්න ඉතින් පොරට පුළුවන්. මේ WhatsApp නම්බරෙත් දාලා තියෙනවා. ඉතින් පේනවා ඇති කියලා හිතනවා. ඉතින් අපි බලමු ඉතින් CS rank ඔය බැටල් රොයල් රෑන්ක් ඔය ප්ලේ කරලා නෑ. ඉතින් සෝරි ඉතින් පැටලෙනවා. ඉතින් ගණන් ගන්න එපා. ඉතින් අපි යමු තුන්වෙනි ID එක බලන්න. තුන්වෙනි ID එක තමයි 19යි 24යි 12යි 19යි 0යි 9 තමයි ඉතින් ID එක. ඉතින් පේනවා ඇති. ඉතින් ඒක ලෙවල් C ඉතින් account for sale මේ සේල් ඇකවුන්ට් එක ගන්න ඕන. ඉතින් මං හිතන්නේ දාලා ඇති. දාලා නෑ නම්බරය සුද්දා. ඒක කියන්න දෙයක් නෑ සුද්දා. ඉතින් ඔන්න ඉතින් ලයික් 25277ක් තියෙන. ඉතින් ඔන්න ඔහොම තමයි ලයිට් පාස් එහෙම තියෙන්නේ. ඉතින් පේන ඇති සුපිරි ඇකවුන්ට් තුනක් තමයි ඉතින් අද බැලුවේ. ඉතින් අමතක නොකර මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න නැතුව බලන්න එපා. ඉතින් මේ වගේ වීඩියෝ ඉතින් පේනවා ඇති. ඉතින් පොර ප්ලේ කරනවා ඉතින් සාමාන්‍ය ගානට. ඉතින් මේ වගේ වීඩියෝ එක හම්බෙමු. ඉතින් අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් කොල්ලෝ අපි කැපෙනවා.